අම්මට පොඩි තව පොඩ්ඩක් වතුරේ. මේ මකුළු සද්දෙට මං කොයි වෙලේ හරි බය වෙනවා. අත්තමනි මං දැන් නම් ආවේ හැබැයි. හරියට වැඩේ කරපන් ඈ. හරි හරි මං වැඩේ කරන්න. උඹ යනවා කියලා වෙන කොහෙවත් ගියේ නෑනේ. නෑ නෑ නෑ. මං මොන මකුළු කියන්නේ රත්තුමනි? මොකද්ද තෝ කිව්වේ? නෑ මේ නිකන්. මං උඹට විස්තර ටික ඊමේල් කරලා තියෙන්නේ. බලපන් ඒ ටික. ආ හරි හරි මං බලන්නම් රත්තුමනි. හැබැයි මට එක ප්‍රශ්නයක් තියෙනවා. උඹේ ෆොටෝ එකක් එහෙම තියෙනවද යාම රත්තුමනි? ෆොටෝ එකක් එක්ක එවලා තියෙන්නේ. බලපන් ඕකට. ආ හරි හරි රත්තුමනි හරි. හරියට වැඩේ කරපන් ඈ. ආ හරි හරි මං වැඩේ කරන්න රත්තුමනි. ඔව් බලමු මේකගේ විස්තර ටික. මේක කරලා තියෙන කවුද යකෝ? මේක රෙදි නැතුව කටු ගහේම අරින්න ඕනේ. දැන් කට්ටිය එන්න කලින් ගියා නම් හරි. Camera rolling action. යාළුවනේ අද ඔයාලා එකතු වෙලා ඉන්නේ සාමයියා YouTube channel එකයි. එහෙමයි. එහෙනම් යාළුවනේ මං අද ඔයාලට පෙන්වන්න යන්නේ මගේ යාළුවන් එක්ක නිවැරදිව මාළුවෙක් අල්ලන ආකාරය. එහෙනම් come on guys. මෙහෙ බලන්න. මේක පාරක් බහින මාළු මාර වැව. අපේ සිංහල අල්ලන කාලේ ඉඳලා මාළු මෑරුවේ මේකේ. මෙන්න මෙහෙමයි යාළුවනේ නිවැරදිව මාළුවෙක් අල්ලා ගන්නේ. මෙහෙ මෙහෙම ඕක. මෙන්න මෙහෙම අරගෙන මෙන්න මේ ආකාරයෙන්ම දානවා. ඕහෝ කට් කට්. මොකද මොකක් කරන්න හින්දා? මෙහෙ දියන් කොහොමද මාළු අල්ලන්නේ මෙහෙ දියන්? ඇයි බං මොකක්ද අවුල? මෙහෙමද මාළු අල්ලන්නේ? මෙහෙමද? මෙහෙමද බං මාළු අල්ලන්නේ? කෝ මේකට ඇමක්? කෝ මං උඹට කිව්වනේ පණුව අල්ලන් එන්න කියලා. කෝ මං ලං ආවේ මට නෑනේ. නෑ බං ඔය පව් වැඩ කරන්න. ආ දැන් උඹ කියන්නේ මාළු අල්ලන කින් අතේ වැඩක් කියලාද? මුන්ට කියන්නේ නෑනේ මං පණුවන් තමයි කියලා. මොකද කරන්නේ? මං පෙන්නන්නම්කෝ පණුව නැතුව මාළු අල්ලන්නේ. උඹ එන්නේ බං කොහොමද බං මාළු අල්ලන්නේ? මෙතන ඇයි මෙතන ඇයි මෙතන? ඔහො ඔතන නම් ගහගන්න එපා. ඒ නම් ගන්නවා. ආ ගන්න. Camera rolling action. හායි යාළුවනේ මං අද ඔයාලට කියන්න යන්නේ නිවැරදිව පණුවෙක් නැතුව මාළු අල්ලන ආකාරය. මෙහෙම සරම ගැලවුවා. එහෙනම් අපි යමු. ඒ අර අරු එනවා බං අර අරු පේන නෑ නෑ සබන් කෑල්ලකුත් දෙමු. ඕක කනාන්නෙත් නෑනේ. අරුව දැන් නම් ගිලීගෙන ඉන්නේ වැඩි දෙල්වේගෙන ඉන්නේ බං අරුව බේරගන්න ඉක්මනට ඉක්මනට ඉක්මනට. මේ කොහොම හරි යන්නේ නෑ කටට කට දියන්. ඈ මට නම් බෑ මූ දත් මැදලත් නැතුව ඇති. කවුරු හරි එතන ඉන්නවා බං. උඹ ගිහින් පොඩ්ඩක් බලන්කෝ. අම්මෝ මට නම් බෑ. උඹ බලපන්.